කය යනු විශ්වයේ පරිණාමයක්. ඒක සෑම තාපසයෙක්ම සෑම බුදුරජාණන් වහන්සේ නමක්ම අදවතින් පිළිගන්න එකක්. සමහර බුදුරජාණන් වහන්සේලා ගොඩාක් තැන්වල ඒක පිළිගන්නවා. හැබැයි ක්‍රමේ ටිකක් වෙනස්. කය කියන්නේ මොනවද කියලා භාග්‍යවතුන් වහන්සේ කියවුවාම සතරමා භූතවල එකතුවක් කියලා කියනවා. ආයෙමද භාග්‍යවතුන් වහන්සේ කියලා. හැබැයි කවුරුත් ආන්නේ සතරමා භූත කියන්නේ මොනවද කියන එක. සතරමා භූත කියන්නේ අණු වල එකතුවක්. අණු මොනවද? විශ්වයේ එකතුවක්. එන විශ්වය තමයි මේ මම කියන්නේ. කය කියන්නේ. නමුත් මේ කය කියන පරිණාමය සලායතන උපයෝගී කරගෙන විශ්වයත් එක්ක ගනුදෙනු කරන මේ පරිණාමය කෙලවරක් නැහැ. නැති වෙලා ඇති වෙලා නැති වෙලා ඇති වෙලා දිගටම ක්‍රියාත්මක වෙමින් පවතිනවා. සසර කියලා කියනවා ඒකට. ඇයි මේ කය පරිණාම වෙලා ඉවර වෙලා යන්නේ නැතුව නැවත නැවත මතුවෙලා පැවතගෙන යන්නේ? ඇයි මේකට පැවැත්මක් අටගත්තේ? ඒ ප්‍රශ්නෙට සරල උත්තරේ පරිණාමය හරියට පරිණාම වුණේ. අපි රොටි හදනකොට පළවෙනි රොටි හදනවා පිච්චිලා යනවා. දර කෑලි 4-5 එළියට අදිනවා. ගින්දර වැඩි. දෙවෙනි රොටිය ගලවනකොට කැඩෙනවා. මාර වැඩි. තෙල් අඩුයි. පොඩි පොල් මුඩක් අරගෙන තෙල් ටිකක් ඔබලා තැටිය හොඳට අතුල්ලනවා. අතින් පොඩක් තෙල් අරගෙන රොටිය අතින් තෙලුත් එක්ක තලනවා. දැන් රොටිය හොඳට පිච්චිලා ලස්සනට ගැලවිලා යනවා. සුවඳක් එන්නේ. ලුණු දාලා නැහැ. තව ලුණු ටිකක් කපලා දානවා. සුවඳ නැහැ. කැඩුවම සුවඳ නැහැ. නැවත රොටිය දැම්මාම හරි සුවඳයි. පලාතේ ඉන්න බෑ. ආස හිතෙනවා. කණ්ඩම හිතෙනවා. කෑවට පස්සේ කන්න අමාරුයි. ලුණු දාලා නැහැ. ලුණු ටිකක් දාලා ආය යනවා. ආය යනවා. දැන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මාස 3ක් විතර එක දිගටම රොටි කකා ඉන්නවා. එක පාටම බඩේ කැක්කුමක් එනවා. මොකද කිව්වම අත හොදන්න නැතුව අනපු නිසා වෙන්න බැරිද? රොටි තලපු තැටිය හරියට හොදලා නැහැ. බැක්ටීරියා ක්ලීන් වෙලා නැහැ. ඒ නිසා වෙන්න බැරිද? අනවශ්‍ය බැක්ටීරියා ශරීරගත වෙච්ච නිසා ආමාශය දෝෂයක් වුණා වෙන්න බැරිද? මොකක්ද ඒකට කරන්නේ? කරපිංචා දාලා නැහැ. විස බීජ නාශනය කරන, ලේ පිරිසුදු කරන කරපිංචා දාලා නැහැ. මාස 6කට පස්සේ තව එකක් එකතු කරනවා ඒකට. කරපිංචා කියලා එකක් එකතු කරනවා. අවුරුද්දක් විතර ගියාට පස්සෙලු නිරෝගිමත් ශරීර සෞඛ්‍ය සම්පන්න කයට අනවශ්‍ය මේදය එකතු කරන්නේ නැති හොඳ තෙල් වලින් හොඳ පිටි වලින් අවශ්‍ය ප්‍රමිතියට ධාරිතාවට ඝනත්වයට අවශ්‍ය තරම් තැම්බිච්ච පිටි කෑවොත් ආමාශය අජීර්ණ වෙනවනේ. හොඳට තැම්පිච්ච පදමට හැදිච්ච හොඳම රොටිය හැදෙන්න අවුරුද්දක් විතර යනවලු. එහෙම තමයි අද අපි හදන
හැම ආහාර ප්‍රමිතියක්ම බලන්න සාමාන්‍ය රොටියක් හදන්න ගියාම මෙච්චර ප්‍රශ්න තියෙනවා නම් මෙච්චර වැරදෙන්න පුළුවන් නම් විශ්වයේ පරිණාම වෙනකොටත් ඒ වගේ දේවල් වෙන්න බැරිද? කෙලිම පරිණාම කරලා හදනවා ලස්සනට මිනිස්සයා. ලස්සනට ඉන්නවා. කට ඇරියොත් කනක් ඇයිලා ඉන්න ආක බලාගෙන යන්න වෙන්නේ අපිට. ඇයි? ඒ තරම් අසංවරයි. හරියට කට ඇදිලා නැහැ. එයාව මකලා නැවත හදනවා. නැවත හදනවා. කවුරු හරි කෙනෙක්ව ධම්මලා කටට දෙකක් දෙනවා. දත් කැක්කම හදලා කතා කරන්න බැරුව සතියක් විතර වේදනාවෙන් ඉර කරලා තියෙනවා. ඕම ගිහිල්ලා කාලයක් යනකොට කට ඇරියාම පිච්ච මල් සුවඳ. කට ඇදිලා හරියට ඇදිලා ප්‍රමිතියට ඇදිලා පිළිවෙලට ඇදිලා බුදුරජාණන් වහන්සේ සම්මා වාචා කියලා දේශනා කරනවා. ලස්සනට ඇදුවා පරිණාමයෙන්. බලන හැම කාන්තාවක්ම රාගෙන්මයි පේන්නේ. සමහර අයට මඤ්ඤොක්ක ගහක් ළඟින් යනකොට මොනවද හිතෙන්නේ කියලා අහුවාම මඤ්ඤොක්ක වැදුමක් මතක් වුණා සාන්නාස. ලස්සනට පෙති කපලා වැදලා දුන්නාම හරි රසයි. තව කෙනෙක් මඤ්ඤොක්ක ගහක් ළඟින් යනකොට මොනවද ස්වාමීන් වහන්සේ මඤ්ඤොක්ක කිරට ඇදුවා ආර රසයි ස්වාමීන් වහන්සේ. තව කෙනෙක් මඤ්ඤොක්ක ගහක් ළඟින් යනකොට මොනවද හිතෙන්නේ? ස්වාමීන් වහන්සේ හොඳට තම්බලා ලුණු මිරිසක් ඇදුවා නම් ආයි කිලෝ 2ක් වුණත් කන්න පුළුවන්. හරි රසයි. ගහක් නේ දැක්කේ. පුදුම වැඩක්. මේ ගහක් නේ දැක්කේ. කුස්සියට ගිහලා ව්‍යංජන හදලා කාලත් ඉවරයි. එනම් පරිණාම වෙලා ලස්සනට මේ කය හැදුවට ඈදිලා නැහැ. පරිණාමයෙන් හරියට අප්ඩේට් වෙලා නැහැ. කාන්තාව දැක්ක ගමන් නිදන කාමරේ මතක් වෙනවා. ඇඳන් මතක් වෙනවා. ඇයි රාගේ භාණ්ඩයක් දකින්න බෑ. ඒක අයිති කරගන්න ඕනේ. ඒක මගේ වෙන්න ඕනේ. මටත් ඒ වගේ එකක් ඕනේ. ලෝභේ අතුරෙක් දකින්න බෑ. වෙවුලනවා. තරහ, ද්වේෂේ හරියට පරිණාම වෙලා නැහැ. ලස්සනට කය හැදුනා අංග සම්පූර්ණව තියෙනවා. අඩුපාඩු තියෙනවා. තව හැදෙන්න ඕනේ. තව පරිණාමයක් යමුද අපි? ඇස් 3යි, කටවල් 2යි, හැංගිලි එක අතක 8යි, දෙකට 16යි, යටත් 16යි, අටේව 2යි, ඔක්කොම 32යි. ඇඟිලි 32කින් යුක්ත ඇස් 4කින් යුක්ත පරිණාම බෑ. එහෙම යන්න ඕනේ. එච්චර ලොකු පරිණාමයක් අවශ්‍ය නැහැ. මේ සතා විශ්වෙමයි පරිණාමය වුණේ. විශ්වයේ හොඳම ප්‍රොඩක්ට් එකක්. හැබැයි පොඩි දෝෂ තියෙනවා. ටෙක්නිකල් ෆෝල්ට්, මැනුෆැක්චර් එෆෙක්ට් නෙමෙයි. නිෂ්පාදන දෝෂයක් නම් නැවත අලුත් එකක් හදන්න පුළුවන්. තව පරිණාමයකට යන්න පුළුවන්. නිෂ්පාදන දෝෂයක් නෙමෙයි. කාර්මික දෝෂ පොඩි ෂෝට් සර්කිට්. ඒවා හැදුවාම හරියනවා. ඒ හින්දා සලායතනත් එක්ක ඉපදිච්ච සත්වයා එතනින් එයාට පරිණාම වුණේ නැහැ. එතනින් එයාට පරිණාම වීමේ අවශ්‍යතාවය විශ්වයට තිබුණේ නැහැ. බැයි ඒ පරිණාමය තුල පුංචි කාර්මික දෝෂ තිබුණා. ඒවා නිවැරදි කරන්න විශ්වයම නිවැරදි කරන්න පුළුවන් විශේෂ සත්‍යයක් හදනවා මහා බෝධිසත්වයා කියලා. ඒ සත්වයා සසරේ නිදාස් වෙන්නේ නැතුව සාරාංශක කල්ප ලක්ෂයක් මේක නිවැරදි කරන ක්‍රමේ පුහුණු වෙනවා. සෙල්ලම් පුහුණුවක් නෙමෙයි. BA ඉගෙන ගන්න ගියාම අවුරුදු 3ක් පුහුණු වෙන්න තියෙන්නේ. ෆුල් ටයිම් නම් සමහර මේ රටවල් වල අවුරුද්දක් පුහුණු වුණාම ඇති. උපාධියකටත් අවුරුදු 3යි 1යි MBBS නම් අවුරුදු 5යි.
හැබැයි විශ්ව පරිණාමය නිවැරදි කරන්න සාරාංශක කල්ප ලක්ෂයක පුහුණුව දෙනවා ඒ බෝධිසත්වයාට. දීලා ගෞතම නමින් ලෝතර සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ පරිණාමයේ දෝෂ තියෙනවා. මේක හදන්න නැතුව මේ සත්‍යය මේ සසරෙන් නිදහස් වෙන්නේ නැහැ. දුක ඒ දෝෂ නිසා අටගත්ත ප්‍රශ්න. නිවැරදි වුණොත් ඒ දුක නැති වෙනවා. මම අද විදින ස්පර්ශ කරන හැම දුකකටම හේතුව සලආයතන. ආයතන 6 නැතුව කුසල් කරන්නත් බෑ අකුසල් කරන්නත් බෑ. පින් පව් දෙකම වෙන්නේ නැහැ. ආයතන 6 නැතුව පින් කරන්නත් බෑ පව් කරන්නත් බෑ කුසල් කරන්නත් බෑ අකුසල් කරන්නත් බෑ. ආයතන 6 නැතුව ඉපදෙන්නත් බෑ. එනම් මේ ආයතන 6 තමයි හැම දෙයකටම හේතු. හැම දුකකටම හැම පැවැත්මකටම හැම පීඩාවකටම හේතු. එහෙනම් මේක නිවැරදි කෙරුවොත් විශ්වයම නිවැරදි වෙනවා. ඒකායන මාර්ගය ඒකායන මග්ගෝ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතනින් එයාට මාර්ගයක් නැහැ කියන අදහස කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥාවට තව එකක් ගෝචර වෙලා නැති නිසා. මේ ලෝකෙම සත්වයා කෝටි 800යි. හැමෝම බුදුරජාණන් වහන්සේගේ දැනුමත් එක්ක ප්‍රඥාවත් එක්ක බලනකොට අබහැටයකට වඩා අඩුයි. ඒ නිසා ඊට වඩා එකක් අපිට හොයන්නත් බෑ. බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥාවට ගෝචරුනේ මේක තමයි නිවැරදිම ක්‍රමය. ඇයේ තියෙන දෝෂ සම්මා දිට්ඨිය නිවැරදි කරන්න, කනේ දෝෂ සම්මා ශ්‍රෝතය කරගෙන නිවැරදි කරන්න, දිවේ දෝෂ සම්මා ජීවා සම්මා ගාන පොට්ටබ්බ සම්මා සති මෙන්න මේවා ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් ඒ ආයතන වලට ඒ ආයතන වල තැම්පතු නිවැරදි වෙන විදියට දුක නිර්මාණය උනේ යම්සේද ඒ වගේම සමාන සමීකරණයක් භාවිතා කරලා දුක නිරෝධගාමිනී ප්‍රතිපදාවක් ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලින් බුදුරජාණන් වහන්සේ දේශනා කරා. සම්මා වාචා කියන්නේ නිකන් එකක් නෙමෙයි. සංසාරේ අපිට අප්‍රමාණ දුක නිර්මාණය කරපු ඉපදීම නිර්මාණය කරපු වචනය නිවැරදි කරන ක්‍රමයක්. ගන්ධ සුවඳ නිසා ඇලීම් ගැටීම් ඇති වෙලා ඇලීම් ගැටීම් නිසා අකුසල් ඇති වෙලා ඒ අකුසල් නිසා දුක ඇති වෙලා දුක නිසා ඉපදිලා මේක නිවැරදි කරන්න තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දේශනා කළේ. ඇයෙන ශබ්ද නිසා ඇලීම් ගැටීම් ඇති වෙලා කැමැත්ත අකමැත්ත ඇති වෙලා ඒකට අනුව දුක නිර්මාණය වෙලා ඒ දුක නිසා ඉපදිලා ඒ ශබ්දය නිවැරදි කරන්න තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය දේශනා කළේ. කය anu විශ්වයේ පරිණාමය හොඳ මාතෘකාවක්. ඇයි පරිණාමය වෙලා නතර වුනේ නැත්තේ? මෙරි මෙරි ඉපදෙන්නේ ඇයි? කාර්මික දෝෂ. ඒවා නිවැරදි කෙරුවොත් සලායතන වලින් යුක්ත මේ සත්වය මේ විශ්වයේ අවසාන පරිණාමයයි. පිරිනිවන් පාලා එයා ඔප්පු කරනවා
මෙතනින් එහාට පරිණාම වෙන්නේ නැහැ කියලා. සලායතන වල අඩුපාඩු දුර්වලකම් නිවැරදි කළේ නැත්නම් ඒ සත්වයා නැවත නැවත සසර යනවා. ඒ කාර්මික දෝෂ නිවැරදි කරන ගන්නකම් දුකක් නිර්මාණය නොවන විදියට බලන්න, සවන් දෙන්න, කතා කරන්න, ඇසිරෙන්න, ඉතන්න පුරුදු වෙනකම් එයා ඒ කාර්මික දෝෂ නිවැරදි කිරීමේ එකම අරමුණ අදිට්ඨම් කරගෙන නැවත ජන්මයකට, ගබ්බයකට, උත්පත්තියකට යනවා. අපි හැමෝටම වුණේ මේක තමයි. කොහෙන්ද ආවේ? කොහෙන්ද යන්නේ? කොහාටද යන්නේ? එතනටම යන්නේ. කිසිම දෙයක් නැති අවකාශය මිනිසයා කියන සත්‍යය වෙනකම් පරිණාම උනේ යම්සේද සියලු අඩුපාඩු දුර්වලකම් නිවැරදි කරගෙන නැවත ඒ පරිණාම වූ සත්‍යය ඒ අවකාශයේ බවටම පත්වන්නේය. පිරීලා, නිවිලා, නැති වෙලා යනවා. පරිණාමයේ අවශ්‍යතාවය තිබුණේ විශ්වයට මිසක් මට නෙමෙයි. මම කියලා සංකල්පයක් එතන නැහැ. පේන්නේ මට කියලා මම හිතන නිසා තමයි සක්කාය දිට්ඨිය කියලා ක්‍රමයක් නිර්මාණය වෙලා ආත්ම දෘෂ්ටිය අටගත්තේ. අසෝලා මට කිව්වනේ මේ මේක. ඇයි? දන්නේ නැහැ, තරහේ මට බැන්නනේ. එහෙමද? ඇවුනේ මටනේ. ඒ නිසා ආත්ම දෘෂ්ටිය නිර්මාණය වුණා. කවදාක්වත් අපි පෙනුනේ ඇට හැවුනේ කනට කියලා කවදාක්වත් හිතුවේ නෑනේ. කනට ඇවුනේ මට හැවුනේ. මටනේ, මමනේ දැක්කේ. මම දැක්කාය, මට හැවුනාය. ඇට පෙනුන්නේ නෑ, කනට ඇවුන්නේ නෑ. මේක ආයතනයකින් ගෝචර කරගත්තා වූ තොරතුරු විශේෂයක් විදියට ගත්තේ නෑ. ඒ තොරතුරු මම කියලා ගත්තා. කන කියලා ආයතනයක් තිබුණා. ඒකේ ගනුදෙනුව ස්රෝතය කියලා කිව්වා. දැනගැනීමේ හැකියාවක් තිබුණා. ඒකට විඥාණය කියලා කිව්වා. ශබ්දය අඳුනගත්තා. සෝත විඥානයක් වුණා. ඒ කනේ ක්‍රියාකාරී ස්වභාවය, ඒ තොරතුරු ගනුදෙනුව දැක්කේ නෑ. ශ්‍රෝත විඥාණය ඒකේ ගනුදෙනුව දැක්කේ නෑ. ඒ ශ්‍රෝත විඥාණය තුල මාව මම දැකලා. අර ක්‍රිකට් ගාන කට්ටියට වයිට් බෝලයක් දැම්මලු, නෝ බෝල් එකක් දැම්මලු. උඩ පැනලා දෑත බදලා ගැව්වල ආයේ පාරක් වැදිනවලු. නෝ බෝල් වලට ආයේ පාරක් ගාලා. ඒ වගේ වැඩක් මේ වෙලා තියෙන්නේ. කොයිදෝ තින කණන් සම්බන්ධ නැති තොරතුරක් මම වෙලා, මගේ වෙලා, මගේ ආත්මය වෙලා මට බැන්නාය, මට කිව්වාය, මට ඇවුනාය, මට මේම දෙයක් කළාය, එයාට මම පාඩම් උගන්වනවාය, ප්‍රසිද්ධිය මට බැන්නාය, මේකේ පලිය මම ගන්නවාය. මාර වැඩක්. මේ උම්මත්තක ස්වභාවය, වැරදි වැටහීම බුදුරජාණන් වහන්සේ එහෙම කිව්වත් ඉතරි දෙනවනේ. මාන්න තියෙන කට්ටිය බුදුරජාණන් වහන්සේ එලා දකින්නවනේ. මෝහය කියලා වචනයක් දෙනවා. මෝහය කියන්නේ වෙන මොකක්ද නෙවෙයි, අපි උම්මත්තකයි. මානසික ලෙඩු කියන එක තමයි කියන්නේ. නිවැරදිව මොකවත් දකින්නේ නැහැ. නිවැරදිව මොකුත් තේරුම් ගන්න නැහැ. වෙන දේ මොකද්ද කියලා හොයලා බලන්නෙත් නැහැ. අපිට හිතන දේ අපි තේරුම් ගන්නවා. අපිට හිතන විදිහට අපි පිළිගන්නවා. තීරණයකට එනවා. උම්මත්තකයි. ඒක මෝහය කියන වචනෙන් තමයි බුදුරජාණන් වහන්සේ සත්‍යයට දේශනා කරන්නේ. මුලාවක්.
වැරදක් මොකුත් කළේ නැහැ. පොඩි මුලාවක් තියෙනවා. එහෙනම් ඇයි පරිණාම වුනේ? පරිණාම වෙලා මේක ඉවර වෙන්නේ නැතුව නැවත නැවත හටගන්නේ ඇයි? ඉපදෙන්නේ ඇයි? නැවත නැවත ක්‍රියාත්මක වෙන්නේ ඇයි කියන එක දැන් අපි දන්නවා. මැරිලා ඉපදෙනකොට ඉන්ද්‍රියම් වැඩි වෙනවා නම් තවත් පරිණාමය ඉදිරියට යනවා කියන එක. ලක්ෂ වාරයක් මැරිලා ලක්ෂ වාරයක් ඉපදුනා ඒ කයමයි. ඒ ආයතන 6මයි. එතනින් යට යන්නේ නැහැ. එහෙනම් පරිණාම වෙලා ඉවරයි. එහෙනම් ඇයි මම ඉපදෙන්නේ? දෝෂ නිවැරදි වෙලා නැහැ. අර කම්පියුටර් එකට මදර්බෝඩ් එකයි ප්‍රොසෙසර් එකයි RAM එකයි hard disk එකයි power supply එකයි ඔක්කොම ටික අරගෙන ඇවිල්ලා අපි assemble කරනවානේ. මේක assemble set එකක්. assemble CPU එකක්. trouble shooting තියෙනවා මේකේ. හරියට trouble shoot කරාම තමයි හොඳට වැඩ කරන්නේ. විශ්වය අපිව trouble shoot කරනවා. VGA කාඩ් එක වැඩ කරන්නේ නැහැ. ඇස් හරියට වැඩ කරන්නේ නැහැ. සම්මා දිට්ඨිය එක හදනවා. සවුන්ඩ් කාඩ් එක වැඩ කරන්නේ නැහැ. කට හරියට හදනවා. මයික් එක වැඩ කරන්නේ නැහැ. කතා කරන රෙකෝඩ් වෙන්නේ නැහැ. ශබ්දය ඇතුළට යන්නේ නැහැ. කන හරියට හදනවා. මදර්බෝඩ් එකේ පොඩි දෝෂ රීස්ටාර්ට් වෙනවා. කන්ටැක්ට් විදිලා ඒවා ඊයක් තියලා පාස් වෙනවා. සංවරකම හදනවා. කම්මන්තේ වායාමයේ ආජීවය හදනවා. ලෝකේ තියෙන සමහර දේවල් එක සංසන්දනය කරලා බැලුවාම උපමාවක් ඉදියට ගලපලා බැලුවාම තේරෙන ප්‍රතිශතය වැඩි. දෝෂ සහිත CPU එකක් control processing unit එකක් පාවිච්චියට ගන්න බෑ. පාවිච්චියට සුදුසු නෑ. ටබල් ෂූට් කරනවා ඒගොල්ලෝ. බුරුල් වෙච්ච කෑලි උතර ගාලා පිරිසුදු කරලා කන්ටැක්ට් ක්ලීනර් ගාලා වේලලා සුද්ධ කරලා දැන් හොඳට වැඩ කරනවා. ආයතන 6 අප්‍රමාණ අඩුපාඩු දුර්වලකම් නිසා පරිණාම වුණාට විශ්වයේ පරිණාම වුණේ යම් අරමුණක් හේතු කරගෙන නම් ඒකට අදාළ ප්‍රතිඵලයක් හම්බුන්නේ නැහැ. ඒ නිසා ඒවා නිවැරදි කරගන්න විශ්වයේ යම් තීරණ ගත්තා. ඒ තීරණවල ප්‍රතිඵල තමයි අපේ නිවැරදි වීම. මේ පංචභූත පිළිබඳ වූ අවබෝධය. අපේ මාර්ගඵල ඥාන. ඒකේ ප්‍රතිඵලය. හේතුඵල ධම ඔබ වහන්සේලාට හිතෙනවා ඇති මම මොනාරි කරාට පස්සේ පටන් ගන්නවා කියලා. වැරදි වැටීමක්. වැරදි වැටීමක්. හේතුඵල ධම මේ විශ්වය හැදෙන්න කලින් තිබිච්ච එකක්. මොනවද මේ විශ්වයේ තියෙන්නේ? ඒ ඔක්කොම විශ්වයේ ඇති වෙන්න කලින් තිබිච්ච දේවල්. නැති එකක් අට ගන්න නැල්ලු. නැති එකක් අට ගන්න නැල්ලු. අටගත් එකක් තිබුණ නැති එකක් නෙමෙයිලු. ඇයි ඒ? කුමක් වෙනවද? ඒක තමයි වෙන්න තීරණය වෙලා තිබුණේ. කුමක් තීරණය වෙලා තිබුණද? ඒක තමයි වෙමින් පවතින්නේ. විශ්ව ධර්මතාවය. විශ්ව ධර්මතාවය. පෘථිවි ධර්මතාවයක් නෙමෙයි. අපේ ග්‍රහලෝක මණ්ඩලයේ අපේ සූර්ය කුටුම්බයේ ඒකේ ධර්මතාවයක් නෙමෙයි විශ්වයේ. මේ මහා ක්ෂීර පතේ ගැලැක්සි එකේ මිල්කි වේ එකේ ධර්මතාවය. විශ්ව ධර්මතාව. කුමක් වෙනවද? ඒක තමයි තීරණය වෙලා තිබුණේ. කුමක් තීරණය වෙලා තිබුණද? ඒක තමයි වෙමින් පවතින්නේ. මම පිණ්ඩපාතේ යනකොට කැකිරි ව්‍යංජනයයි බතුයි මට හම්බෙනවා නම් ඒක තමයි අද තීරණය වෙලා තිබුණේ.
තීරණය වෙච්ච දේ තමයි මේ පාත්‍රයට වැටලා තියෙන්නේ. සෑයීමටපත් වෙන්න පුළුවන් නම් සන්තෝෂෙන් අදවතින් බාර අරගෙන සතුටින් වළඳන්න පුළුවන් නම් ඒ උත්තමයා ඒ බෝධිසත්වයා දිනු. එයා ආර්ය අෂ්ටාංගික මාර්ගය නිවැරදිව වඩන කෙනෙක්. එයා දිනු. එයා පිරිනිවන් පාන කෙනෙක්. සම්බෝලයක් නැහැ, මිරිසට නැහැ, මාළු මිරිස් කරලක් නැහැ. කිරට ඔද්දක් මොකුත් නැහැ. මේක කොහමද වළඳන්නේ? මේක හරියන්නේ නැහැ. එයා ගැටෙනවා. මට මේ දේවල් අවශ්‍යයි කියලා හිතෙනවා. ඒ අවශ්‍ය දේ ලැබෙන කර්මය තිබුණොත් ඉල්ලන්න ඕනේ නැහැ. මේ වෙනකොටත් ලැබිලා. ඇයි ලැබුණ නැත්තේ? ඒකට අදාළ කර්මය සකස් කරලා නැහැ. කර්මය සකස් කරලා නැත්තම් නැති කර්මය නිසා ඵලයක් නිර්මාණය වෙන්න බෑ. ඒ නිසා ලැබුණේ නැහැ. ඒක කොච්චර ප්‍රාර්ථනා කරුවත් ලැබෙන්නේ නැහැ කියන එකවත් එයාට තේරෙන්නේ නැහැ. ලැබෙන්න තියෙන දේවල් ඉල්ලන්න අවශ්‍ය නැහැ. ඇයි ඒ? ඒක තීරණය වෙලා ඉවරයි. ලැබෙන බවට තීරණය වෙලා ඉවරයි. පතන්න ඕනේ නැහැ. ඉන්න තැන් වලට ඒවා පාළ වෙනවා. ඊයේ රාත්‍රී කාලයේ ඔබ වහන්සේට කියපු කතාව උන්වහන්සේලාට කියන්නද කර්ම කතාව? මෙතනට ගැලපෙනවද? කැම්පස් එකේ කලා පීඨයේ සියලුම ශිෂ්‍යෝ විභාගේ පාස් වුණා. හැමෝටම උපාධියක් හම්බුණා BA කියලා. හරි සන්තෝසයි. ඉතින් ඒගොල්ලෝ උත්සව අරගෙන කාලා බීලා ඉතින් ගෙවල් වලට යනවා. තව පාටි වලට යනවා. ඉතින් කොල්ල දෙන්නේ කිව්වල අපි ගිහිල්ලා අපි දෙයියෝ වැඳගමු. ඝන දෙයියෝ වැඳගමු. පාර අයිනක ඝන දෙයි රූපයක් තියෙනවා. ඉතින් ඒක කොල්ලෙක් ගිහිල්ලා ඉස්සෙල්ලාම වැඳලා කිව්වලු ඝන දෙවියනි මට ලොකු බලාපොරොත්තු මොකුත් නැහැ. බඩගිනි කියලා මිනිස්සු කිව්වොත් එයාට බඩ පිරෙන්න කණ්ඩ දෙන්න මට සල්ලි ලැබෙන විදියට මට රස්සාවක් දෙන්න. බඩගිනි කිව්වොත් එයාට කන්න දෙන්න ඕනේ මට. ඒකට අදාළ වත්කම් මට තියෙන්න ඕනේ. ඒ පරිසරය මට තියෙන්න ඕනේ. ඒක දෙන්න නැති වෙන මොකුත් එපා කියලා කිව්වලු. අනිත් එක්කන කියලා ඒම මරියන්නේ නැහැ. එහෙම ඉතින් මිනිසුන්ට කන්න දෙන්න වත්කම් තිබිලා හරියන්නේ නැහැ. මට හොඳ ලස්සන ගෑනු අය තරුණ ගෑනු ළමයි හොඳට ඇඳලා කරලා ලස්සනට 15ක් 20ක් නිතරම මගේ වටේ ඉන්න ඕනේ. නිතරම ඒගොල්ලෝ මගේ ඇසුරේ ඉන්න ඕනේ. අත් දෙකේ සල්ලි පිරෙන්න තියෙන්න ඕනේ. මම මල්ලක්කේම තියාගෙන හිටියොත් ඒ මල්ල පුරවලා සල්ලි තියෙන්න ඕනේ. ඝන දෙයියෝ මට මේක දෙන්න කියලා කිව්වා. දෙන්නම ඉල්ලීමක් කරා. ප්‍රාර්ථනා කළා. රුවන්වැලි සෑය ළඟට ගිහලා අපි ප්‍රාර්ථනා කරන්නේ. ඒ වගේ ප්‍රාර්ථනා කළා. ඝන දෙයියෝ ළඟ ප්‍රාර්ථනා කෙරුවත් රුවන්වැලි සෑය ළඟ ප්‍රාර්ථනා කෙරුවත් නිකම්ම මා පොළවේ වාඩි වෙලා S2 වාගෙන ප්‍රාර්ථනා කෙරුවත් ප්‍රාර්ථනා විශ්වයට ඇයෙනවා. විශ්ව ධර්මතාවයක් නේ. දෙන්නගෙන් ප්‍රාර්ථනාව ඇවුනා විශ්වයට. හැබැයි ක්‍රියාත්මක වෙලා නැහැ. අවුරුද්දක් එකමාරක් යනකොට දෙන්නම ගල්ලිනි දෙකක් අරගෙන ආවිලා දැන් ඝන දෙයියෝන්ගේ රූපේ කඩන්න. පිළිම කඩන්න. ඇයි මේවා ඉත්තවුන්නේ නැහැ. ඉතින් එයා පැත්තේ ගහක් යට තාපසයෙක් තනියෙන් ඉනහනවලු. කිව්වලු හරි අපිට දිනා වෙන්නේ. මුලින් නම් මොනවාරි මානසික ආබාධයක් තියෙනවා වාගේ මට හිතුනේ. දැන් නම් හිතුන අපි දිහා බලලා තමයි ඉනා වෙන්නේ. යන්කෝ ගල්ලින තියලා කියලා වල තාපසයන් මාංශ ඔබ වහන්සේ අපිට දිනා වෙන්නේ. ගාලා ඉනා වෙනවා. තාපසයන් මාංශ ඇයි ඉනා වෙන්නේ? මෝඩකම් දිහා බලලා තමයි. මොකක්ද කාරණේ? අපිට දුකක් දැනෙන විදියට අපාසයක් දැනෙන විදියට මේ hina වෙන්නේ ඇයි කියලා අහුවලු. මොනවද කරන්න යන්නේ? අපි ප්‍රාර්ථනා කළා වැන්දා. ප්‍රාර්ථනාව ඉෂ්ට වුණේ නැහැ. අපි මේ දුක දරා ගන්න බැරුව මේ පිළිම කඩලා අයින් කරන්න කියලා ආවේ. මොනවද ප්‍රාර්ථනා කළේ?
කවුරු බඩගිනි කියලා කිව්වත් කෑම දෙන්න තරම් වත්කම් තියෙන රස්සාවක් මං ඉල්ලුවා මට ඒක හම්බුන්නේ නැහැ. අද මං ඩෙලිවරි බෝයි කෙනෙක්. එහෙමද? ඔයා අත පිරෙන්න සල්ලි, මල්ල පිරෙන්න සල්ලි අන්තපුරයක් වගේ කාන්තාවරු ඉල්ලුවා. ඉෂ්ට වුණේ නැහැ. මොනවද රස්සාව? කොන්දොස්තර. කොන්දොස්තර මොනවද ඉගෙන ගන්න? BA ඉගෙනගෙන කොන්දොස්තර උනා. පිටිපස්ස දොරේ ඉඳලා ඉස්සරහා දොරට වෙනකන් ටිකට් කඩනකොට ගෑනු කීයක් අගේ වදිනවද? 40ක් විතර වදිනවා. කොහොමද ඒ කට්ටිය නිකන් ලස්සනට ඉනවා. නියමට ඉන්න උදේට වැඩට යන කට්ටිය නේ. පේතල් කරලා ලිප්ටික් ගාලා හෑන්ඩ් බෑග් දාලා ලස්සනට ඉන්න ඔක්කොම ගඟේ වැදීගෙන යන්නේ කියලා කිව්වලු. ඉතින් වටේ ඉතින් 20ක් කිල්ලුවා 15ක් 20ක් 40ක් දීලානේ. අත් දෙකේ හැම ඇඟිල්ලේම මොනවද තියෙන්නේ? සල්ලි මේම තියාගෙන ඉන්නේ සල්ලි. පැත්තකින් බෑග් එකක් කියලා මේකේ පිරෙන්න සල්ලි පොඩි සල්ලි. ඉතින් ඝන දෙයියන්ගෙන් ඉල්ලුවා මල්ල පිරෙන්න සල්ලි. ඉතින් මල්ල පුරවලන්නේ සල්ලි. අත් දෙක පිරෙන්න ඉල්ලුවා. ඉතින් අත් දෙක මේමනේ තියාගෙන ඉන්නේ ඇතුලේ බස් එකේ. මේ හැමතැනම 10 කොළ 20 කොළ 50 කොළ 100 කොළ අත් දෙකේම සල්ලි නේ. ඉතින් 10ක් 15ක් ගෑනු ඉල්ලුවා. ඉතින් 40ක් දීලා ඉල්ලුවටත් වඩා දීලා නේ. ඉතින් පිළිම කඩන්නේ ඇයි කියලා ඇහුවලු. කිව්ලු නෑ ස්වාමිනේ මම ඉල්ලුවේ. ඉතින් ඇතුලේ ඉතිවනේ ටයිකෝඩ් දාලා අන්තපුර වගේ ගෑනු ෂැම්පෙන් බෝතලේ එහෙම හිතුවට ඉතින් ඒක කිව්වේ නෑනේ. කිව්වේ වචන වලින් ওই ටිකනේ. ඉතින් ඝන දෙයියන්ට ඉතින් ඇතුලේ තියෙන දේ දන්නේ නෑනේ. ඉතින් එයාට හිතිච්ච දේ ඒ දුන්නා. ඉතන දේ හරියට කියන්න ඕනේ. ඔබ ඉල්ලපු දේ දීලා තියෙනවා. ඔබ මොනවද කරන්නේ? ඩෙලිවරිනේ මට හම්බුනේ. මොනවද ඩෙලිවරි කරන්නේ? පීසා. ඉතින් හරිනේ මනුස්සයෝ. ඉතින් බඩගිනි කියලා කියන හැමෝටම කැම දෙන්න ඕනේ කියලා ඉවුවා. ඉතින් බඩගිනි කියලා කෝල් එක ගාපුවා විනාඩි 15 කැම එකකින් දීලා බඩගින්න නිවන්නේ නැද්ද? ඉතින් ඒකනේ රස්සාව. පීසා ඩෙලිවරි බෝයි විදියට දීලා තියන්නේ බඩගිනියට කැම දෙන්න. ඉතින් ඒක තමයි ඒ ප්‍රාර්ථනාවේ මේ ලැබීම. වෙනසක් වෙලා නැහැ. ප්‍රාර්ථනාව ඉෂ්ට වෙලා. අවුරුද්දක් තමන්ගේ ප්‍රාර්ථනාව ඉෂ්ට වුණා කියලාවත් දන්නේ නැහැ. ඝන දෙයියන්ට බැනබැනලු බස් එකේ ෆුට්බෝඩ් එක එල්ලිලා යන්නේ. ටිකට් කඩන්නේ බැනබැනලු. ඉල්ලුවේ හරකලු. ලැබුණේ මේකලු. හැබැයි ඉල්ලපු දේ තමයි ලැබිලා තියෙන්නේ. අපේ ජීවිතවල අපිට කර්ම පරිසම් දෙනවා. කර්ම පරිසම් දෙන බව අපි දන්නේ නැහැ. අපේ ප්‍රාර්ථනා ඉෂ්ට වෙලා ඉෂ්ට වෙච්ච බව අපි දන්නේ නැහැ. රොම්බෙලි සාය ළඟට ගිහිල්ලා වන්දලා මම මේ සම්බුද්ධ ශාසනයේ හොඳ සිල්වත් ගුණවත් තාපසයෙක් වෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරනවා. මානකම හරියට කලකිරිලා. එහෙම වුන්නේ නැහනේ. දසසිල් කැඩුනද? නෑනේ ස්වාමිනී. අසංවරුණාද? නෑනේ ස්වාමිනී. විකාලේ කැඩුවද? නෑනේ ස්වාමිනී. එන සිල්වත් තාපසයෙක් වෙලානේ. සිල්වත් තාපසයෙක් වෙලානේ. සම්බුද්ධ ශාසනය පැවිදි වෙලා ගුණ ධර්ම වඩලා සියලු පැවැත්මෙන් දුකෙන් වෙන් වෙලා ජීවත් වෙන මීට වඩා ශ්‍රේෂ්ඨත්වයක් තියනවද? ඒ ඉල්ලපු දේ ලැබිලානේ. හැබැයි සරියුත් මොගලන් වාගේ කින ඇතුලේ එකක් තිබුණානේ. ඒක වචනෙන් කිව්වේ නෑනේ. ඇතුලේ එකක් තිබිලා. ඒක උන්නේ නෑනේ. ඒ නිසයි මානකම කලකිරලා තියෙන්නේ. හැබැයි ඉල්ලපු දේ ලැබිලා. ඇතුලේ එකක් තියාගෙන තමයි ඉල්ලලා තියෙන්නේ. කුණ තිබිලා තින්නේ මගේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ වාගේ සිල්වත් ගුණවත් භික්ෂුවක් වෙන්න ඕනේ කියලා ඉල්ලුවා නම් ඒක උන් නැත්තම් සාධාරණයි. ප්‍රාර්ථනාව ඉෂ්ට වුණ නැහැ කියන එක සාධාරණයි. එහෙම ඉල්ලුවේ නැන්නේ. සිල්වත් ගුණවත් භික්ෂුවක් වෙන්න ඕනේ සම්බුද්ධ ශාසනය කියලා ඉල්ලුවා. ඇතුලේ වෙන එකක් තියාගෙන ඉඳලා. ඒක ප්‍රාර්ථනාවට අදාළ නැහැ. බඩගිනි කියලා කෝල් කරුවොත් ඒ අයට ඔක්කොම කෑම දීලා උසගින්න නිවන්න ඕනේ. ඒකද පාර්ට්නර් ඩෙලිවරි බෝයි. හැමතැනට යන්න ලනු වල එල්ලලා යන්න ලිෆ්ට් වලින් යන්න පඩිපල දිගේ දුවගෙන යන්න ඒ බඩගිනි කියන ඔක්කොම දෙන්න කෑම ජීවිත කාලෙම කෑම දෙන්න ප්‍රාර්ථනාව ඉෂ්ට වෙලානේ. ගෑනු අස්සේ ඉන්නේ මේ මනුස්සය උදේ ඉඳලා හැම පැත්තෙම ගෑනු වදිනවා. අත් දෙක පුරවලා තල්ලි ඉතින් තවත් මොනවද ප්‍රාර්ථනාව ඉතුරු වෙලා තියෙන්නේ. ඉල්ලපු දේ ඒ විදිහටම පරිසම් දීලානේ. හැබැයි ආ එක පිළිගන්නේ නැහැ. විශ්වාස කරන්නේ නැහැ.
මගේ ප්‍රාර්ථනාව ඉෂ්ට වුණා කියන විශ්වාසය එයාට නැහැ. අපේ ජීවිතවලත් ගොඩාක් ප්‍රාර්ථනා, සංසාරගත ප්‍රාර්ථනා මේ භවයේ ඉෂ්ට වෙලා. මෙච්චර බැඳීම් වලින් නිදහස් වෙලා මම මෙතනට ආවා කියන්නේම ප්‍රාර්ථනාව ඉෂ්ට වෙලාද නැද්ද? දෙමව්පියෝ කියන බැඳීම කඩන්නම බෑ. ඒ කැඩිච්ච එකම ප්‍රාර්ථනා ඉෂ්ට වෙලා නැද්ද? අඹදරුවෝ ඇනගාලා නවත්තුවා වගේ එච්චර තදයි ඒ බැඳීම. ඒවා බිඳගෙන මෙතනට ආවා කියන්නේම ප්‍රාර්ථනා ඉෂ්ට වෙලා නැද්ද? අතපය අයිය තියෙන ඕනතරම් අම්බ කරලා කාම ලෝකේ සැප විඳින්න පුළුවන්. අදින් පස්සේ මම සිල්වත් වෙනවා කාම ලෝකයේ දේවල් ස්පර්ශ කරන්නේ නැහැ කියලා ප්‍රතිපත්තියෙන් පිටලා සංවර සීලය සරණ ගිය එක ප්‍රාර්ථනා ඉෂ්ට වෙලා නැද්ද? මේ භවයේ පැවිදි වෙන්න තීරණය කරපු එක ප්‍රාර්ථනා ඉෂ්ට වෙලා නැද්ද? ගොඩාක් ඒවා ඉෂ්ට වෙලා. පිළිගන්න මට අවබෝධ නැහැ. මගේ ඇස් වලට පේන්නේ නැහැ. මගේ ප්‍රඥාවට ගෝචර වෙන්නේ නැහැ. ඒ නිසා තාම ඉෂ්ට වෙලා නැහැ කියලා මම හිතනවා. කර්ම විශ්යත් එහෙම තමයි. අපේ ජීවිතේ මේ වෙනකොටත් ගොඩාක් දේවල් ඉෂ්ට වෙලා ක්‍රියාත්මක වෙලා දෙමින් පවතිනවා. වාඩි වෙලා දැස් වාගෙන කල්පනා කරමු අපිට තේරෙනවා එදා එහෙම හිටියා මම මේ මෙන්න එහෙනම් ගොඩාක් දේවල් වෙනස් වෙලා. එදා මෙහෙම කතා කරා අද මෙහෙම කතා කරන්නේ නැහැ. ගොඩාක් දේවල් වෙනස් වෙලා. එදා හිතපු විදියක් තිබුණා පැටර්න් එක. අද හිතන විදිය ගොඩාක් වෙනස්. එදා කාපු විදියක් තියෙනවා අද කාපු විදිය වෙනස්. ගොඩාක් දේවල් වෙනස් වෙලා, ගොඩාක් දේවල් ඉෂ්ට වෙලා, ගොඩාක් දේවල් ක්‍රියාත්මක වෙමින් පවතිනවා. කය යනු විශ්වයේ පරිණාමයක්. ඒ පරිණාමයේ තුල ඉවර වෙන්නේ නැතුව තවත් ඉපදිපද යන්නේ ඒ පරිණාමයේ තුල දෝෂ හටගත්තා. ඒ දෝෂත් එක්ක පිරිනිවන් පාන්න බෑ. ඒ දෝෂ නිවැරදි කිරීමේ උවමනාව විශ්වයට ඇති වුණා. නිවැරදි කරන්න පුළුවන් කෙනෙක් බවට විශ්වය පරිවර්තන වුණා. ඒ තමයි බුදුරජාණන් වහන්සේ. විශ්වයේ ඡායාව, විශ්වයේ ප්‍රතිබිම්බය, විශ්වයේ ප්‍රතිබිම්බය බුදුරජාණන් වහන්සේ. ආර්ය අෂ්ටාංගික මාර්ගය කරනකොටගෙන ඒ දෝෂ ටික නිවැරදි කරන ක්‍රමවේදය දේශනා කළා. ඒවා නිවැරදි කළාම මමත් විශ්වයේ කොටසක් බවට පත් වෙලා විශ්වයත් එක්ක එකතු වෙලා මිශ්‍ර වෙලා දිය වෙලා යනවා. එතකන් ඉපදීමේ අවශ්‍යතාවය මට නෑ, මගේ අඩුපාඩු වලට තියෙනවා. ඒ අඩුපාඩු නිවැරදි වෙන්න ඕන නිසා ඉපදීමේ අවශ්‍යතාවය තියෙනවා. ඒ නිසා මම ඉපදෙනවා. නිවැරදි වුණොත් අඩුපාඩු ඉපදීමේ අවශ්‍යතාවය නැති වෙනවා. පිරිනිවන් පානවා. ඇදුන් නැත්තම් අඩුපාඩු, ඒ අඩුපාඩු හැදෙන්න ඉපදීමට අවශ්‍යතාවය ඇති වෙනවා. ඒ නිසා ඉපදෙනවා. මේක තමයි සමීකරණය. බිඳින්න පුළුවන් නම් ආර්ය අෂ්ටාංගික මාර්ගය උපයෝගී කරගෙන බිඳලා පෙන්නන්න. ඔබ වහන්සේ කවුද කියන එක, ඔබ වහන්සේගේ ශ්‍රේෂ්ඨත්වය ලෝක සත්‍යයට ඔප්පු කරන්න. ඔබ වහන්සේ බුද්ධ පුත්‍රයන් වහන්සේ නමක් කියන එක ඔප්පු කරන්න උද අවස්ථාවක්. ඒ අවස්ථාව ලැබුණේ මේ මානකමෙන්. සියලු දෙනාටම තෙරුවන් සරණයි.